ළමයි. අද චූටි මැණිකට ගිෆ්ට් එකක් ඇවිල්ලා තියෙනවා. මම මේක කැඩුවා හැබැයි. අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. ඒ යක්ෂි මට කිව්වා එවන්නේ මොනවද කියලා. ඒ යක්ෂි කිව්වේ මට සීරියල් එකක් එවනවා කියලා බබාට බර වැඩි වෙන්න. ඉතින් මම මේක කඩලා බබාට කන්නත් දුන්නා. ඉතින් එයා කෑවා. මෙන්න මේක තමා සීරියල් එක. මේක මුං කව්පි කුරක්කන් කඩල සෝයා බෝංචි රතු හාල් සුදු හාල් සුවඳැල් ඉරිඟු පච්ච පෙරුමාල් ඒවා දාලා තමා හදලා තියෙන්නේ. මේකට කෘත්‍රිම වර්ණක රසකාරක ලුණු සීනි අඩංගු නැත කියලා තියෙනවා. මේක දෙන්න පුළුවන් තලපයක් ලෙස කැඳ ආහාරයට බෙරි බතට කලවම් කර, පළතුරු කැබලි සමග කලවම් කර, මව් කිරි ෆෝමියුලා ෆ්‍රෙෂ් මිල්ක් යෝගට් ආදිය සමග කලවම් කර ත්‍රිපෝෂ ආකාරයටද රොටී පිට්ටු ආකාරයට හදලා දෙන්න පුළුවන්. මේක පාවිච්චි කරනකොට ආසාත්මිකතා පරීක්ෂණයෙන් පසු මාස 7ට වැඩි දරුවන්ට මේක ලබා දෙන්න පුළුවන්. ඉතින් මේක හොඳයි. ඇත්තටම මේක මේ ඔයාලත් අරගෙන බලන්න ඔයාලගේ චූටි බබාලා ඉන්නවා නම් බර අඩුයි නම් බර වැඩි කරගන්න එහෙම මේක හරිම හොඳයි. මේක මාස 7ට වැඩි දරුවන් තමා ලබා දෙන්න පුළුවන්. ඔයාලගේ බබාලාගේ බර අඩුයි නම් බර වැඩි කරගන්න ඕන නම් මේක අනිවාර්යයෙන්ම දීලා බලන්න ඔයාලගේ බබාගේ බර වැඩි වෙයි. ඉතින් මාත් මේක දැන් බබාට දෙනවා. මම කලින් දුන්නා මේක කඩලා තියෙන්නේ මේ. ඉතින් ඔයාලට මේක ගෙන්න ගන්න පුළුවන් ගෙදරටම. ඔයාලා මං පහලින් එයාලගේ විස්තර දාන්නම්. මේ පේජ් එක මෙන්ෂන් කරන්නම්. ඔයාලා එයාට මැසේජ් එකක් දාලා ඔඩර් එකක් දාන්න. එහෙනම් thank you. මට මේක එව්වට. බයි..